අදට වෙල්කම් කියලා පිළිගන්නවා කසුම්රෝ SL YouTube channel එකෙන් ගෙන තවත් brand new episode එකකට. අද අපි කතා කරන්න යන්නේ online එකේ මුදල් හොයන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඔයා අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති කෙනෙක් වෙන්න ඇති. ඒක නිසා තමයි මේ වීඩියෝ එක බලන්න ආවේ. එහෙනම් අපි කතා කරමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් මේකෙදී මම ඔයාලට කියලා දෙන්නන්නේ සරල application එකක් ගැන. මම මේක ගැන කලිනුත් වීඩියෝ දෙක තුනක් කරලා තියෙනවා. කොහොමද අද වීඩියෝ මම මේක මුලින්දම කියලා දෙනවා. ඔයා මේ වෙනකොටත් අහලා ඇති මේ application එක ගැන. මේකින් අපිට පුළුවන් වීඩියෝස් බලලා නැත්නම් පොඩි ගේම්ස් ප්ලේ කරලා ඒ වගේම තමයි වීඩියෝස් එකට අප්ලෝඩ් කරලා මුදල් හොයන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ පටන් ගන්න කලින්ම මම ඔයාලට දෙයක් කියන්නම්. ඔයා මේ වගේ ඇප්ලිකේෂන් එකකින් හෝ ඕනෑම ක්‍රමයකින් මුදල් earn කරන්න ඉන්නවා නම් ඔයාට මේක පටන් ගත්ත ගමන් ලේසියෙන්ම earn කරන්න බෑ. ඒක ඔයා හොඳට මතක තියාගන්න. ඔයා ජොබ් එකක් කරත් වැඩ කළා නම් ඔයාට සැලරි එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ ඔන්ලයින් එකේ earn කරන වැඩකට ගියත් ඔයා මුලින්ම මහන්සි වෙන්න ඕනේ. ඉතින් පටන් ගත්ත දවස් ඉඳගෙන ඔයාට මේ විදියට මුදල් හම්බ කරන්න හැකියාවක් නැහැ. ඕනම ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක ඔයා earn කරනවා නම් ඔයා මුලින්ම කැපවීමක් කරන්න ඕනේ. මුලින්ම මහන්සි වෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒ කියන්නේ ටික කාලයකට පස්සේ තමයි ඔයාට මේකෙන් earn කරන්න පුළුවන් වෙන්නේ. මම මේව කියද්දි ඔයාට හිතෙන්න පුළුවන් එහෙනම් මේක වැඩක් නැහැ නේ කියලා. ඒනත් මේ වගේ ඔන්ලයින් ඇප්ලිකේෂන් වලින් earn කරලා සාර්ථක වෙච්ච කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඔයාත් මේක try කරලා බලන්න. ඔයාට පුළුවන් දවසේ එක පැයක් වගේ මේකට වෙන් කරන්න. ඒ වගේ කරලා ඔයාට ටික කාලෙකින්ම ගොඩක් ලොකු මුදලක් හොයාගන්න පුළුවන් මේ වගේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකකින් උනත්. ඉතින් මම මේ කියලා දෙන්නන්නේ සරල ක්‍රමයක් ගැන. ඔයාට ඔන්ලයින් එකේ earn කරනවා නම් මේකේදී ගොඩක් ලොකු රේන්ජ් එකක් තියෙනවා. උදාහරණයක් විදිහට Fiverr ගන්න පුළුවන්. Fiverr එකේදී ඔයාට කරන්න තියෙන්නේ කට්ටිය කරන orders වලට අනුව ඔයාට ඒ දේවල් සපයලා graphic design මෙන්න මේ වගේ ඔන්ලයින් එකේ කරන දේවල් වලින් මුදල් හම්බ කරන්න පුළුවන්. ඒක තමයි Binance වගේ software එකක් ගත්තොත් මේකෙදිත් ඔයාට ට්‍රේඩ් කරලා මුදල් හොයන්න පුළුවන්. ඉතින් මේ වගේ ලොකු සංකීර්ණ දේවල් නැතුව අද මම කියලා දෙන්නන්නේ ගොඩක්ම සරල ක්‍රමයක් ගැන. ඉතින් මම මේ කියලා දෙන්නන්නේ ClipClaps කියන ඇප්ලිකේෂන් එක ගැන. ඔයාගේ ෆෝන් එකට දාගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක්. මේක PC version එකක් නැහැ. ෆෝන් එකට තමයි වැඩ කරන්නේ. මම මේක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන තැන ඉඳන් මේකට සයින් වෙලා මේකෙන් earn කරන්න කොහොමද කියලා මේකේ වෙනම කියලා දෙනවා ඔයාට. ඒක නිසා ඒ දේවල් ගැන කිසි ප්‍රශ්නයක් කරගන්න එපා. මුලින්ම මම කියලා දෙන්නම් මේකදී ඔයාට සරලව කරන්න තියෙන ඔයාට බලන්න මේකේ තියෙන වීඩියෝස් බලන්න. ඉතින් මම මේක කරලා වෙන්නද්දි ඔයාලට වැඩිපුර තේරෙයි. දැන් පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි කරන්නේ. මේකදී ඔයාලට පුළුවන් මේකේ තියෙන වීඩියෝස් බලන්න. මේ වීඩියෝස් බලලා ඔයාලට coins එකතු කරගන්න පුළුවන්. ඒ වගේම directly dollars එකතු කරගන්න පුළුවන්. මේ වගේ ඩොලර් වලින් තමයි ඔයාලට මේකෙදී earn කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ තමයි මේකෙදී ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට රීලෝඩ් එකක් විතර මේ විදිහට earn කරන සල්ලි දාගන්න. ඔයාගේ ෆෝන් එකේ ෆෝන් නම්බර් එක type කරලා ඔයාට රීලෝඩ් එකක් දාගන්න පුළුවන් ඔයා මේකෙන් earn කරන සල්ලි. ඒ වගේම තමයි ඔයාට ඔයාගේ PayPal account එකකට මේ සල්ලි ගන්න පුළුවන්. ඉතින් PayPal account එකක් ඔයාට නැත්නම් bank account එකකට directly ගන්න නම් බෑ මේකෙන්. මොකද මේක පිටරට application එකක්. එතකොට directly ඔයාගේ bank account එකකට මේකෙන් earn කරන සල්ලි ඔයාට ගන්න බෑ. ඒ නිසා අනිවාර්යයෙන්ම PayPal account එකක් හදාගන්න. ඔයාලට PayPal account එකක් තාම නැත්නම් ඔයාලට පුළුවන් දැන් මේ උඩින් එන කාඩ් එකට ක්ලික් කරන්න. එතකොට ඒ වීඩියෝ එකේ මම සම්පූර්ණයෙන් PayPal account එකක් හදන හැටි ගැන කියලා දෙනවා. ඉතින් එහෙමත් නැත්නම් මම බලලා description එකේ link එක දාලා තියෙනවා PayPal account එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන තියෙන වීඩියෝ එක. එතකොට ඒ වීඩියෝ බලලා PayPal account එකක් හදාගන්න පුළුවන්. අපි දැන් මේ ආරම්භයෙන් යන්නේ මේ application එක පටන් ගන්න තැන ඉඳන් මුලින් ඉඳන් තමයි යන්නේ. ඒ නිසා දැම්මම ඔයාලට money withdraw කරගන්න නම් බෑ. ඒ වුණත් ඔයාලට ඔයාගේ account PayPal account එක වැඩද? මේ application එක සාර්ථකයිද? ඔයා මේකෙන් earn කරන ඔයාලට සල්ලි ඇත්තටම ගන්න පුළුවන්ද කියලා ටෙස්ට් කරන්න මෙයාලා දීලා තියෙනවා $0.10ක් මුලින්ම ඔයාලට transfer කරගන්න පුළුවන් ඔයාගේ PayPal account එකට. ඉතින් ඒකල ඔයාලට විශ්වාසයක් ඇති කරගන්න පුළුවන් මේ application එක ඔයාලට earn කරන්න පුළුවන් කියලා. හරි. අපි දැන් මුලින්ම මේ application එක මොකද්ද සහ මේ application එක ඔයාගේ phone එකට download කරලා install කරලා sign කරගන්නේ කොහොමද කියලා කතා කරමු. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරද්දි මම ඔයාලට පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔයා අර විදියට Play Store එකට ගිහිල්ලා search කරලා download කරොත් ඔයාලට normally මේ app එක ගන්න පුළුවන් එච්චරයි. එහෙනම් මම බලලා description එකේ link එකක් දාලා දෙනවා. මේ link එකට click කරලා ඔයාලට ලේසියෙන්ම මේක download කරගන්න පුළුවන්. මේ විදියට ඔයා download කරනවා නම් ඩොලර් එකක් අමතරව හම්බ වෙනවා. ඩොලර් එකක් කියන්නේ ලොකු ගානක් නෙමෙයි application එකේ. ඒතර ඔයා මේ link එකට click කරනවා නම් ඔයාට අමතරව ඩොලර් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට මුලින්ම බලලා description එකේ තියෙන මෙන්න මේ වගේ link එකක්. ඔයා මෙන්න මේ link එකට click කරන්න. ඉතින් මේ විදිහට පොඩි note එකක් උත් එතන දාලා තිනවා. ඔයාට මේ link එකට click කරලා මේක install කරගත්තොත් ඩොලර් එකක reward එකක් ගන්න පුළුවන්. ඔයා මේ link එකට click කරලා install කරගන්න. ඒතර ඔයාට නිකම්ම ඩොලර් එකක් හම්බ වෙනවා. ඉතින් මම මේ විදිහට link එකට click කරනවා. ඉතින් මේ link එක මම පල්ලා description එකේ දාලා තියන්නම්. හරි. ඒ link එකට click කරගත්තාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ interface එක පොඩ්ඩක් පහළට එන්න. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනේ මෙන්න මේ code එකක් තියෙනවා. ඔයා මෙතන මේ copy කියන එකට click කරගන්න. ඉතින් මේ විදිහට copy it කියලා පෙන්නනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ යට තියෙන get it on Google Play කියලා. ඉතින් ඒ විදිහට ඔයා මෙන්න මෙතන get it on Google Play කියන එකට click කරගන්න.
එතකොට මෙන්න මේ විදිහට මගේ Play Store open වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ClipClaps එක මෙතනදී පෙන්නනවා. ඔයාලට සරලව කරන්න තියෙන්නේ මෙතන මේ install කියන එකට ක්ලික් කරලා මේක install කරගන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට මේක install වෙලා තියෙනවා. මම මේ විදිහට මේක open කරගන්නවා. මෙතනදී ඔයාලට පුළුවන් continue with Google කියන එකට ගිහිල්ලා ඔයාගේ account එකෙන් යන්න. ඒ කියන්නේ Google account එකෙන් යන්න. නැත්නම් මෙතන Facebook එකෙන් යන්න පුළුවන්. මම දැන් මෙතන continue with Google කියන එකට ක්ලික් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන emails ටික මෙතනදී පෙන්නයි. ඔයාට ඕන email එකෙන් මෙතනින් ඇතුළට යන්න. ඉතින් මම දැන් මේ විදිහට email එකක් select කරගන්න. සමහරවිට ඔයාට ඒ විදිහ මෙනු එකක් පෙන්වන්නේ නැති වෙයි ඔයාගේ එක email එකක් විතරයි නම් තියෙන්නේ. මෙතනදී ඔයාගේ විස්තර ටිකක් පුරවන්න එනවා. ඉතින් මම දැන් මෙතන තියෙන මේ තියෙන ෆොටෝ එකක්ම දෙන්නම්. ඊට මෙතන male ද female ද කියලා අහනවා. ඒක ඔයා දාන්න. මම මේ විදිහට male කියලා දාන්න. ඊට පස්සේ මෙතන nickname එක තියෙනවා. මේ විදිහට customer SL කියලා මම nickname එක දුන්නා. ඊට පස්සේ මම මේ විදිහට next කරගන්න. ඉතින් මෙතනදී කියන්නේ අපි මේක ඇතුලේ වීඩියෝස් තියෙනවා මේවා හැම අපිට බලන්න පුළුවන්. එතකොට අපි මොන වගේ වීඩියෝස්ද බලන්න ඕනි කියලා. හරි. ඉතින් මම මේ විදිහට පහක් සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ next කරගන්න. හරි. ඉතින් setup එක එච්චරයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට app එක ඇතුලට ඔයාව drop වෙනවා. හරි. අපි දැන් මේ application එකට sign වෙලා ඉන්නේ. දැන් අපි කතා කරමු මේක ඇතුලේ තියෙන දේවල් ගැන. මේක ඇතුලේ එක එක tabs තියෙනවා. මේ tabs වලින් මොනවද කරන්න කියලා full explain එකක් දැන් මම කරනවා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඉතින් home interface එකේ මේ විදිහට videos play වෙනවා. ඉතින් මේ විදිහට videos play වෙද්දී ඔයාට money earn කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම මේ යට තියෙන tabs ගැන පොඩි විස්තරයක් කරලා ඉන්නම්. ඉතින් ඔයාලට වෙනදී මේ විදිහට ClipClaps එක ඇස්සේ videos play වෙනවා. ඉතින් මේ විදිහට videos play වෙද්දී ඔයාලට rewards ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන rewards කියන tab එකට මම එන්නම්. ඉතින් මේ tab එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එක තමයි බලගන්න පුළුවන් වෙන්නේ. මේකෙදී මුලින්ම මේ උඩින් පෙන්නනදී coin බිඳුවයි කියලා. ඉතින් ඒ කියන්නේ මම දැන් account එක හැදුවා විතරයි. මේකේ coin එකක්වත් නැහැ. ඊට පස්සේ මෙන්න මේ වගේ cheats බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි ඔයාලට ඩොලර් එකතු කරගන්න තියෙන්නේ. මෙතනදී එක එක cheats වර්ග වලට අදාළව මෙතනදී වැටෙනවා. ඉතින් මේවා open කරලා තමයි ඔයාලට ඩොලර්ස් ලබා ගන්න තියෙන්නේ. ඉතින් දැන් මම ඒක අරගෙන ඉවරයි. දැන් මෙතන coins වැඩි වුණා 344කට. ඉතින් දැන් මේ මුලින්ම යන නිසා ගොඩක් offers අපිට හම්බ වෙනවා. හරි. ඊට පස්සේ මෙතන ඊළඟට ආසේ raffle කියලා තියෙනවා. මෙන්න මේකට මම දැන් යන්නම්. මේකට ගියට පස්සේ මම අර ඉස්සෙල්ලා earn කරපු raffles බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අර ඉස්සෙල්ලා තිබ්බ cheat box එකෙන් ගත්ත raffles තමයි මේ තියෙන්නේ. ඉතින් මේකෙදි මේ raffles පිරුණාට පස්සේ දැන් මෙතන තියෙන ඩොලර් 1යි reward raffle කියලා. ඉතින් මේකෙදින් ඔයාට වාසනාව තිබ්බොත් ඩොලර් එකක් ගන්න පුළුවන්. මෙතනදී ඩොලර් 10ක්. ඊට පස්සේ මෙතනදී Amazon raffle එකක් තියෙනවා. ඒකෙත් ඩොලර් 10ක්. ඊට මෙතන 501 ClipClaps. මෙන්න මේ විදිහට raffles වලින් ඔයාට earn කරන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ මේ විදිහට තියෙන watch video for 1 minute කියලා. එතනදී coin 500ක් හම්බ වෙනවා. ඉතින් මම දැන් ඒකට යන්නම්. ඊට පස්සේ ඔයාලට බලන්න මොන හරි වීඩියෝ එකක් විනාඩියක් බලන්න. ඉතින් මම දැන් මේ විදිහට මොකක් හරි වීඩියෝ ප්ලේ කරනවා. ඉතින් මේ විදිහට ප්ලේ කරද්දී ඔයාලට පේනවාද මේ යටින් කවුන්ට් වෙනවා ගානක්. මේ විදිහට කවුන්ට් වුණාට පස්සේ ඔයාලට money ලබා ගැනීම හැකියාවක් තියෙනවා මේක පිරුණාට පස්සේ. ඉතින් ඒ විදිහට ඔයාලට මේකදී earn කරන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට පේනවාද මේකේ තව ගොඩාක් options තියෙනවා. මේකදී ඔයාලට එක එක විදිහට earn කරන්න පුළුවන්. මම දැන් මේ හැම දෙයක් ගැනම නම් කියන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ ගොඩක්ම දික් වෙන නිසා. ඉතින් ඊට පස්සේ මෙතන මී කියන ඩාට පස්සේ ඔයාගේ profile එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේකෙදී ඔයාලට විශේෂ දෙයක් තියෙනවා. මෙතන my upload කියන එකට යන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයාට මේකට videos upload කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී මෙන්න මේ බටන් එකට ක්ලික් කරලා ඔයාට මේකට videos upload කරන්න පුළුවන්. මේ විදිහට ඔයා upload කරන videos වලින් ඔයාට earn කරන්න හැකියාව තියෙනවා. මෙතන මේ video බටන් එකට ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකක් තියෙනවා නම් නැත්නම් YouTube එකේ තියෙන video වල links දාන්න මෙතන. නැත්නම් upload from gallery කියන එකට ගිහලා gallery එකෙන් upload කරන්න. මේ විදිහට මේක ඇතුළට videos upload කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාට මුදල් හම්බ කරන්න පුළුවන් මේ application එකෙන්. ඉතින් මම දැන් තව ක්‍රමයක් කියලා දෙන්නම් ඔයාට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් විදිහේ. ඉතින් ඒකට ඔයාට පුළුවන් මෙන්න මෙතන redeem කියලා උඩින් තියෙන පොඩි option එකක්. මෙන්න මේකට යන්න. ඉතින් මෙතනදී ඔයාට මෙන්න මේ වගේ code එකක් ගහන්න තැනක් එයි. මෙතනදී දැන් ඔයාලට screen එකේ පේනවා code එකක්. මෙන්න මේ code එක ඔයාලා type කරන්න. මම පහළ description එකේ මේ code එක දාලා තියන්නම්. ඒ වගේම comment section එකේ දාලා තියන්නම්. ඔයා මේ code එක ගැහුවොත් ඔයාට ඒකිනුත් ඩොලර් ගාණක් ලබා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාට අවබෝධයක් ඇති මේ application එකෙන් money earn කරන්න මොනවද අපිට කරන්න තියෙන්නේ කියලා. අපි දැන් බලමු money withdraw කරන්නේ කොහොමද කියලා. හරි. අපි දැන් බලමු එහෙනම් මේක withdraw කරන්නේ කොහොමද කියලා. ඒකට ඔයාට බලන්න මෙන්න මේ උඩින් තියෙනවා අර coin icon එක. මේකට ඔයා click කරගන්න. දැන් ඔයාට බලන්න මෙන්න මේ අපේ cash කියන option එකට එන්න. ඉතින් ඒකට ඔයාට පේන්නේ නැති ඔයාගේ ගාව දැන් කොච්චර cash තියෙනවද කියලා. දැන් මගේ cash balance එක 1.33යි ඩොලර්. ඉතින් ඊට පස්සේ මේ විදිහට PayPal කියලා බලා ගන්න පුළුවන් withdraw කරන options ටික තියෙනවා. ඊට පස්සේ ඩොලර් 15 30 50 20 40 මෙන්න මේ වගේ ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේකට click කරොත් ඔයාට වෙනවා insufficient balance කියලා. කියන්නේ මම තාම ඩොලර් 15ක් එකතු කරගෙන නැහැ කියලා.
ඉතින් මෙතනදී ඔයාලට PayPal වලට transfer කරගන්න පුළුවන් ඔයා ගන්න සල්ලි. නැත්තම් ඔයාලට මෙන්න මෙතන අද කියන එකට දැනට යන්න. ඊට පස්සේ මෙතන mobile recharge විදියට phone එකට reload එකක් දාගන්න පුළුවන්. මම උදාහරණයකට දැන් මේ mobile recharge කියන එකට යන්න. ඊට පස්සේ මෙතනදී choose the country කියලා තියෙනවා. මෙතන ගිහලා ඔයා ශ්‍රී ලංකාව නම් ඉන්නේ ශ්‍රී ලංකාව select කරගන්න. ඊට පස්සේ operator තෝරන්න එනවා. ඉතින් මෙතනට ගිහලා ඔයාට ගන්න පුළුවන් මේ විදියට ඕනි sim එක. ඊට පස්සේ මෙතනදී ඔයාගේ phone number එක type කරන්න තියෙන්නේ. ඉතින් එතනදී ඔයාගේ phone number එක type කරලා මෙතන confirm කියන එකට click කරගන්න. ඊට පස්සේ මෙතනදී වෙන්න කොච්චරද ඔයාට ගන්න ඕන කියලා. මෙතන ඩොලර් 10ක් ලබා ගන්න පුළුවන් නැත්නම් ඩොලර් 15ක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ ගාණ එකතු වුණාට පස්සේ තමයි ඔයාට මේ රීචාර්ජ් එක ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාට ගොඩක්ම විශ්වාස ඇති මේ ඇප්ලිකේෂන් එකේ අපිට money withdraw කරන්න පුළුවන්, සල්ලි earn කරන්න පුළුවන් කියලා. මේකදී ඔයා කලින් දකින්න නැති එක එක range තියෙනවා. ඩොලර් 10, ඩොලර් 20 මෙන්න මේ විදිහට ඔයාට withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේ තමයි ඔයාගේ sim එකට වෙනම සල්ලි ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. කියන්නේ reloads විදිහට ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. මම මේකදී ඔයාලට කියලා දුන්නා මේක invite කරලා ඔයාටත් earn කරන්න පුළුවන් කීයක් හරි. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මේ විදිහට ඉන්විටේෂන් ලින්ක් එකක් යවලා යාළුවෙක්ට ඉන්වයිට් කරන්න. ඉතින් ඒකදී ඔයාලට මම මතක් කරන්නම් ඔයා ලින්ක් එක ඇවුවා කියලා ගොඩක් කට්ටිය මේකට ක්ලික් කරලා එහෙම කරන්නේ නැහැනේ. ඒවා මේ වීඩියෝ එකත් එක්ක යවන්න. එතකොට එයා මේ වීඩියෝ එකත් බලලා සම්පූර්ණ මේක ගැන අවබෝධයක් අරගෙන ඔයාගේ ලින්ක් එකෙන් ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඒතර ඔයාටත් ගාණක් එනවා, ඔයාගේ යාළුවටත් ගාණක් එනවා. ඒක නිසා ඔයාගේ යාළුවටත් මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේ එයාටත් ඔන්ලයින් එක earn කරන්න හේතුවක් ඒ වගේම ඔයාගේ wallet එක වැඩි කරගන්නත් මේක හේතුවක් වෙයි. එහෙනම් අද වීඩියෝ මම මෙතනින් නතර කරන්නම්. මේක ගැන ඉදිරියේදී තව දුරටත් එක්ස්ප්ලেইন බරපතල වෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයාලට මේක ගැන ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ මම අනිවාර්යයෙන්ම ඔයාගේ කමෙන්ට් එකට රිප්ලයි එකක් දාන්නම්. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. සුබ දවසක්.